අපිට මේ බයික් එකක් ගන්න 150ක් ගෙවලා තමයි ගන්න වෙන්නේ. එහෙම නැත්නම් ෆුල් පේමන්ට් එක කරන්න ඕනේ. මං දන්නවා නීතිය එනකොට 150 දෙන්න තියෙනවා. ඔව්. මම මීට ඉස්සෙල්ලා තිබ්බ YouTube එකේ කිව්වා 1.85ක් දීලා, ඒ කියන්නේ බයික්ස් එකේ 9.25 නම් මේකේ, භාගය කියන්නේ 154යි 12යි. අනිවාර්යයෙන්. මම ඒක ඇක්සෙප්ට් කළා මගේ කම්පැනි මං කිව්වා 1.85ක් දීලා අරගෙන යන්න කියලා. මම දැන් අද කියනවා ඔයගලන්ට මම ඒක එක් ලක්ෂ විසිපන්දාහට ආපහු අඩු කරනවා. එකයි අසූපහක එක් ලක්ෂ විසිපන්දාහට අඩු කරලා ගෙදර අරන් යන්න පුළුවන්. හැබැයි අද මං කියනවා සියයට අනූඅටක් ෂුවර් ඉද්දා මට දෙන්න තව සුමාන, ඒ කියන්නේ මේ මාසේ අන්තිම දවසට මං ඇවිල්ලා කියන්නම් මේ බයිසිකලේට රුපියල් ලක්ෂයක් දීලා ගෙදර අරන් යන්න පුළුවන්. විශේෂයෙන්ම ත්‍රිමුදා හමුදාවේ මගේ රණවිරුවන්ට විශ්‍රාමික ඔක්කොටම මම මේක රුපියල් 30,000ක් ගෙවලා ගෙදර අරන් යන්න දෙනවා. කඩාගෙන හිටුනේ එන්න එපා, කරුණාකරලා ඉල්ලලා තියෙනවා. එන්න ජූනි 15 බයිසිකල් එක්දාස් පන්සියයක් දෙදාහත් අතර ගේනවා. මිස්ටර් සේනාධිපති, ලංකාවේ ත්‍රිවිධ හමුදාවේ තරුණයන්ට, ත්‍රිවිධ හමුදාවේ ඉන්න අයට, ත්‍රිවිධ හමුදාවේ විශ්‍රාම ගිය අයට මේ හැමෝටමත් මේ විදියට පුළුවන්ද? සියලුම රණවිරුවන්ට. සියලුම පොලිසියත් ඇතුළුව. පොලිසියත් ඇතුළුව. ග්‍රාම ආරක්ෂකටත් ඕන ඒගොල්ලන්ට දෙන්න. මොකද ඒගොල්ලෝ ඒ කාලේ යුද්ධ කරපු අපි දන්නේ. මට මගේ අනිත් බයික් එක ගාවට යන්න පොඩ්ඩක් පෙන්නන්න. හරි. Right, රිකොට් එක. මේ බයික් එක ඇවිල්ලා මේක ඉටලියන්, මේක ගාන්නේ යුරෝප් වලට මේ බයික් එක. මේක 300cc KR5. ඔව්. ඕකේ. මම ආරංචි වුණා මේ දැන් අපේ රටේ ගත්තොත් අපි STF එක. ඉතින්, මමට ආරංචි වුණා මේගොල්ලන්ට බයිසිකල් 50ක් ඕනේ කියලා. හරි. මම කතා කරලා කිව්වා රයිට්. මම මේ බයිසිකල් මේක 300. ඔව්. මම දෙනවා 450 එකක් මේ හැබැයි ඒගොල්ලන් ට්‍රේන් කරන එකට මීට ලොකු විශාල බයික් එකක් ලිකිඩ් කූල් EFI මේ බයික් එක අපි දෙනවා 450. අනිවාර්යයෙන්. එතකොට මේක ස්පෙට්නාස්ලත් පදිනවා. චයිනා වලින් හදලා මැනුෆැක්චර් කරලා රෂියන් ස්පෙෂල් ෆෝසස් පදින බයික් එකක්. අන්නේ ස්පෙට්නාස් එක පදින බයික් එක මට ඕනේ අපේ STF එක පදින්න. කීය ගානට අපේ රටේ සිය. කීය ගානට දෙන්න යන්නේ? හත පහක් ගන්නෙ නෑ, නිකන් දෙන්නේ. මේ ටෝටල් පැකේජ් එක අවුරුදු 15ක් යනකම් මේ බයිසිකලේ මේන්ටේන් කරන්නේ අපි, රෝද හදන්නේ අපි, ටයර් දාන්නේ අපි, චේන් ස්පොකට් ඔක්කොම කෑලි දීලා අවුරුදු 15ක් යනකම් ඇග්‍රීමන්ට් එකක් අත්සන් කරලා ඇරියා ඒගොල්ලන්ට. ඒගොල්ලෝ ගන්නවද නැද්ද ඒගොල්ලෝ තීරණය කරයි. මිලියන් ලක්ෂ හාරදාස් තුන්සීයක්, මිලියන හාරසිය තිහක් නිකන් දෙන්නේ නෑ. මෙන්න ලියුම තියෙනවා ගාන කමඩාන්ට මම අත්සන් කරලා බයිසිකලේ මේවත් දාලා මේ තියෙන්නේ ඔක්කොම ඇරලා දින බයික් එකත් එක පෙන්නන්න. වාව්. ලංකාවේ STF එකට free of charge bicycle 450 ලංකාවේ කවුරුත් ගෙන්නන්නේ නෑ. ට්‍රේල් බයික් එක. රෂියන්, the special special දුවන එක. දුවන එක. ඒ බයික් එක අපේ STF එකට ඔබ දෙන්න ලෑස්ති නොමිලේ. මම ලියුම ඇරලා ඉවරයි. ඒගොල්ලෝ ඇක්නොලෙජ් කරලා ලියුමක් එවලත් ඉවරයි, ඕකේ තියෙනවා. වාව්.